සියලු දෙනාටම සුබ දවසක් කියලා පිළිගන්නවා අපේ චැනල් එකේ අරගෙන තවත් අලුත්ම වීඩියෝ එකකට. ඉතින් ඔන්න ඔයාලට අදත් අරගෙන තියෙන සුපිරිම වීඩියෝ එකක්. ඉතින් මම මීට කලිනුත් මේ වගේ වීඩියෝස් මගේ චැනල් එකෙන් දිගටම අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් අදත් ඔන්න ඒ වගේම හොඳ වීඩියෝ එකක් තමයි ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද ගේම් ප්ලේ කරලා මුදල් earn කරගන්නේ කියලා. ඉතින් මම මේකේ වීඩියෝ එක, ඒ කියන්නේ අද කතා කරන ප්ලැට්ෆෝම් එකේ වීඩියෝ එක මීට කලිනුත් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් අද පේමන්ට් ප්‍රූෆ් එක්කම තමයි ඔයාලට වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් මම පේමන්ට් ප්‍රූෆ් එක පෙන්වලා ඉන්නම් මුලින්ම ඔයාලට. ඉතින් මේ සයිඩ් එකෙන් ඔයාලට පේන ඇති මම මේකෙන් ලබාගත්ත පේමන්ට් ප්‍රූෆ් එක මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට earn කරගත්තේ කොහොමද කියලා අපි වීඩියෝ එක ඉස්සරහදී කතා කරමු. වීඩියෝ කොහොම කන්ටිනියු කරගෙන යන්න අපි බලමු කොහොමද මේ විදිහට earn කරගත්තේ කියලා. Anything you need. Your mind's got the key ingredient, it's belief. They'll deceive with the negativity, but I just slide right by. හරි යාළුවනේ. ඉතින් මම මේ විදිහට ගේම් ප්ලේ කරලා මුදල් earn කරගත්තේ කොහොමද කියලා අපි දැන් බලමු. ඉතින් මුලින්ම ඔයාලා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් මම කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්නම් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න අවශ්‍ය ඩීටේල්ස් ටික. ඉතින් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තන් පස්සේ අපි කොහොමද වැඩ කරන්නේ කියලා දැන් කතා කරමු. ඉතින් අපි මේකේ මේන්ලි earn කරගන්න තියෙන්නේ පොඩි පසල් ගේම් එකක් තියෙනවා. මම ඔයාලට මේ සයිඩ් එකෙන් දාන්නම්. පසල් ගේම් එකක් තියෙනවා. මෙන්න මේ පසල් ගේම් එක ප්ලේ කරලා තමයි අපිට මේකෙදි earn කරගන්න තියෙන්නේ. ඉතින් ඒ වගේම මතක් කරන්න ඕනේ මම සම්පූර්ණ වීඩියෝ එක YouTube එකේ දාන්නේ නෑ. මොකද YouTube එකේ තියෙන නීති රීති නිසා. ඉතින් ඒ නිසා මම වීඩියෝ එක අපේ WhatsApp channel එකේ හරි අපේ Telegram group එකේ හරි දාන්නම්. ඉතින් ඔයාලට ඒ හරහා අපේ සම්පූර්ණ වීඩියෝ එක නරඹන්න පුළුවන්. කමෙන්ට් සෙක්ෂන් එකේ ඒ ඩීටේල්ස් තියෙනවා. ඒ නිසා ඔයාලට කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන ලින්ක් ක්ලික් කරලා සම්පූර්ණ වීඩියෝ එක අපේ WhatsApp channel එකෙන් හරි අපේ Telegram channel එකෙන් හරි බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම මතක් කරනවා අපේ Telegram channel එකටත් ඔයාලා join වෙන්න කියලා මතක් කරනවා. හරි. ඉතින් සම්පූර්ණ වීඩියෝ එක ඒ විදිහට බලන්න පුළුවන්. මම YouTube එකේදී ඔයාලට සරලව කියලා දෙනවා කොහොමද මේක earn කරගන්නේ කියලා. මම payment proof එකත් පෙන්වනවා ඔයාලට. ඉතින් මේ විදිහට තමයි මේක earn කරගන්න තියෙන්නේ. ඔයාලා app එක download කරගත්තන් පස්සේ මේක ඔයාලට මේකේ පොඩි පසල් ගේම් එකක් තියෙනවා. ඉතින් ඔයාලා පොඩි කාලේ ප්ලේ කරලා ඇති, හැමෝම ප්ලේ කරලා තියෙන මේ වගේ ගේම්ස්. ඉතින් මෙන්න මේ වගේ ගේම් එකක් ප්ලේ කරලා ඔයාලට මුදල් earn කරගන්න පුළුවන්. ඉතින් මේකේ මේන්ලි earn කරගන්න තියෙන්නේ මෙන්න මේ ගේම් එක හරහා. හරිද? ඉතින් මම මේකේ ලේසියෙන් earn කරගත්ත විදිය ඔයාලට කියලා දෙන්නම්. මේකේ ඔයාලට ඉන්වයිට් ඔප්ෂන් එකක් තියෙනවා. ඉන්වයිට් ඔප්ෂන් එක හරහා ඔයාලගේ ලින්ක් එක ෂෙයා කරලා මේ හරහා හොඳ කමිෂන් එකක් ගන්න පුළුවන්. ඉතින් පළවෙනි ඉන්වයිට් 5 දෙනාට ඔයාලට ඩොලර් දෙක ගාන ලබා දෙනවා. ඉතින් ඒ නිසා ඔයාලට ලේසියෙන්ම විත්ඩ්‍රෝල් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ඔයාලට මේකේ ඉන්වයිට් ඔප්ෂන් එක හරහා earn කරගන්න තියෙන්නේ යාළුවන්ට ඉන්වයිට් කරලා. ඉතින් මේ හරහා අපිට ලේසියෙන්ම earn කරගන්න පුළුවන් ඩොලර්ස් 10කට වැඩි earn කරන්න පුළුවන්. මේ ඔප්ෂන් එක හරහා අපිට ඩොලර්ස් 10ක් හදාගෙන ඒ වෙලෙම ඔයාලට විත්ඩ්‍රෝල් කරගන්න පුළුවන්. ඉතින් පැය කිහිපයකින් ඔයාලගේ බැංකුවටම විත්ඩ්‍රෝල් එක ලබා දෙනවා. ඒ වගේම ඔයාලට බැංකුවටම මේකේ සල්ලි ලබා ගන්නත් පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන්ම කැමති කට්ටිය මේක try කරලා බලන්න. ඉතින් ගොඩක් කට්ටිය මේක වැඩ කරලා තිබ්බා. මං කලින් අරගෙන ආව වීඩියෝ එකේ කට්ටිය පේමන්ට් ප්‍රූෆ් දාලා තිබ්බා. ඉතින් ඒවත් අපේ Telegram channel එකට join වුණොත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔය වීඩියෝ කොහොම කන්ටිනියු කරගෙන යන්න කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන ලින්ක් එක. ඒ හරහා ඔයාලට මේකේ සම්පූර්ණ වීඩියෝ එක බලලා මේකේ සම්පූර්ණ අයිඩියා එකක් අරගෙන වැඩ කරගෙන යන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන්ම හැමෝටම මේකේ විත්ඩ්‍රෝල් එක ලබා ගන්න පුළුවන් මම මේ කිව්ව ක්‍රමේ හරහා. ඉතින් ඒ වගේම මතක් කරනවා ඔයාලා මේකේ ෆේක් ඉන්වයිටර්ස්ලා හදන්න යන්න එපා. එහෙම වුණොත් ඔයාලගේ ඇකවුන්ට් එක විත්ඩ්‍රෝල් ඩිසේබල් වෙනවා. ඒ නිසා ඒ විදිහට කරන්න යන්න එපා. අනිවාර්යෙන්ම ඔයාලගේ විත්ඩ්‍රෝල් එක නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා අනිවාර්යෙන්ම ඔයාලා රියල් විදිහට මේකේ ඉන්වයිට් කරලා මේක වැඩ කරගෙන යන්න කියලා මතක් කරනවා. ඉතින් අනිවාර්යෙන් පළවෙනි විත්ඩ්‍රෝල් එක ගන්න ලේසි. ඒ නිසා පළවෙනි විත්ඩ්‍රෝල් එක අනිවාර්යෙන් හැමෝටම ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේකේ ඔයාලට වැඩ කරගෙන යන්න තියෙන්නේ. ඉතින් ඒ නිසා හැමෝම try කරලා බලන්න. ඉතින් කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා මේකේ සම්පූර්ණ ලින්ක්ස් ටික. ඉතින් ඔයාලට ඒවා ක්ලික් කරලා සම්පූර්ණ වීඩියෝ එක බලන්න පුළුවන්. වීඩියෝ එක බලලා වැඩ කරගෙන යන්න. ආයෙත් මේ වගේ අලුත් වීඩියෝ එකක් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. ජය වේවා.